අපිට සමහර ලාවට එකම වචනය කීප සැරයක් Excel sheet එක type කරන්න වෙනවා. උදාහරණයක් විදිහට දැන් මෙතන province කියන එක central province ගත්තොත් එහෙම දැන් මේක central province එකේ කට්ටිය 100ක් ඉන්නවා නම් ඔයාලට මේක central province කියලා 100 පාරක් type කරන්න වෙනවා. හරි? දැන් මම යන්නේ මේ වගේ නිතර අපිට type කරන්න වෙන වචන කෙටි ක්‍රමයකින් ලබා ගන්න හැකි ආකාරයක් ගැන තමයි කියන්නේ. හරි? දැන් මම සාමාන්‍ය විදිහට මේකේ province ටික දානකොට මට පුළුවන් මෙහෙම වුණා සාමාන්‍ය ක්‍රමයට central province ඊට පස්සේ western මෙන්න මේ විදිහට දාන යන්න. හරි. ඔන්න ඔය විදිහට අපිට ඕනනම් සාමාන්‍ය විදිහට type කරන්න පුළුවන්. හැබැයි මේකට ගොඩක් වෙලාවක් යනවා. මම මේ කියන්නේ ඉතාලම ලේසි ක්‍රමයක් මේක. මේ වගේ වචන දාන්න. හරි. ඔයාලට පුළුවන් ඒකට පාවිච්චි කරන්න ෆයිල් ගිහිල්ලා ෆයිල් වල තියෙන options වල තියෙනවා language යටතේ තියෙනවා language නෙවෙයි මේකේ තියෙනවා proofing යටතේ තියෙනවා auto correct options. හරි. auto correct options වල උදාහරණයක් විදිහට මට මෙතන දාගන්න පුළුවන් මම CP කියලා මෙතන දානවා. CP කියලා මෙතන දාලා ඊට පස්සේ CP කියලා මම මේකේ type කරොත් එහෙම මට මේකේ type වෙන්න ඕනේ central province. ඔන්න මම CP කියලා type කරද්දී shell එක මට ඒක වෙනස් වෙන්න මේ විදිහට type වෙන්න central province කියලා මම මේක add කරගත්තා. හරි. ඊට පස්සේ මම තව එකක් දාන්නම් WP. හරි. WP එක දැම්මොත් එහෙම western province. western province. හරි. ඔන්න ඔය විදිහට මම autocorrect වල ගිහිල්ලා standard ඒ කියන්නේ අකුරු දෙකක් දීලා ඒකට replace කරන විදිහට මට දාගන්න ඕනේ වචනේ මේ විදිහට set කරගත්තා. හරි. ඔයාලට මෙතන list එකේ පේනවද දැන් western province දාගත්තම ඊට පස්සේ central province එකත් ඒ විදිහට replace with යොදාගෙන මම මේකට ඇතුළු කරා. ඊට පස්සේ මට මේක okay කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම මේ විදිහට එනවා province type කරන්න තියෙන තැනට. ඊට පස්සේ මම central province type කරනකොට මම දාන්නේ CP. හරි. CP ගහලා enter කරන්න. බලන්න central province. western province දානකොට මට මේ විදිහට WP දාන්න පුළුවන්. CP WP මේ විදිහට ඔයාලට data enter කරද්දී ඊටාම පහසු ක්‍රමයකට data ටික enter කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක අවශ්‍ය නැත්නම් ඔයාලට වැඩ ඉවර වුණාට පස්සේ ඔයාලට පුළුවන් නැවත වතාවක් මෙතනින් ගිහිල්ලා option වලට ගිහිල්ලා proofing වලට ගිහිල්ලා proofing එකේ තියෙන auto correct options එක ඒකෙන් මෙතන list එකට ගිහිල්ලා අර ඔයාලා දාගත්ත වචනේ අයින් කරන්න. දැන් මම එකක් එහෙම අයින් කරන්න. අපි WP දාගත්තා. WP මම ඊට පස්සේ මේක delete කරලා දානවා. හරි. ඊට පස්සේ අපි central province වලට CP වලට දාගත්තා. අපි ඒකත් delete කරලා දාමු. හරි. ඔන්න මම ඒක අයින් කරා. ඊට පස්සේ මම CP කියලා මේක type කරන්න වෙනසක් වෙන්නේ නැහැ. auto correct options වලින් settings හදාගත්තට පස්සේ තමයි මේක මේ විදිහට type වෙන්නේ. මේ ක්‍රමය යොදා ගන්න ගොඩක් වෙලාවට ඔයාලට address වගේ දේවල් type කරද්දී උදාහරණයක් විදිහට කොළඹ දිස්ත්‍රික්කයේ ඉන්න මිනිසුන්ගේ address type කරද්දී ඔයාලට කොළඹ කියලා හැම වෙලාවෙම type කරන්න වෙනවා. ඔයාලට CEO වගේ වචනයක් දාගත්තොත් එහෙම කොළඹ කියලා type කරන්න ඕන වෙලාවට CEO කියලා type කරුවම කොළඹ විදියට type වෙනවා.